మీ ఆర్థికి, మీ ఆర్థిక తత్వ సరళనే. ఆండువ అగోస్ మాసకివ ఆండువ ఆండు ఇములు నాయ ప్రమాణి ట్రిలియన్ దాహత రాజసమ తునాయి ట్రిలియన్ ట్రిలియన్ కియన్ని రూపాయల కోటి లక్ష లక్షవలి మొక్క కియన్న గుత్ కియన్న వత్త ద ట్రిలియన్ దాహత రాజసమ తునాయి కోటి లక్షే ఏవ దాహత రాజసమ తునాయి అగోస్ మాస వినకులు ఏ బహండాగారే నాయి హబే ఏవగేమ బహండాగారే నాయి వల్ట అమతరవ ఆండి ఆయతన గత్తునాయి తీన ఆండి ఆయతన నాయి గత్త ఏకనే యాలంక ఏక పెట్రోలియం ఏక వరాయ నేద విద్యుత్ బల మండలే మే వగేవ గత్తునాయి తీన ఏ నాయి తీనవ ట్రిలియన్ ఏకై దశమ తున కోటి 130000 కోటి ఏవ 130000 ఏక తాండి నాయి ఇతర ఆండి ములు నాయి ట్రిలియన్ 15.6 మే 2020 2021 కే గండ అపేక్ష కల తీన నాయి ట్రిలియన్ 5.9 కోటి 1,90,000 ఏకేన్ 2,90,000 గత్తు నాయి గివన్ ఎనం అలుతెన్ నాయి లక్ష కోటి లక్ష తునక్ వెడి వెను ఏకేన్ మే 2021 అవసన్ గను లంకావే ములు నాయి ప్రమాణ్య రూపాయల్ కోటి 18,60,000 ట్రిలియన్ 18.6 ఏకేన్ అపే రట తని పురవేసిక్ నాయి లక్ష 9 ఇన్సా ఉర్దు 1948 సొచ్చన్ నాయి ప్రమాణ్య తిబును రట గణనే కరన్న బెరి ప్రమాణి నాయి తిబును రట అవుర్దు 73 కనగడ మే పాలకి ట్రిలియన్ 18.3 కోటి ట్రిలియన్ 18.6 కోటి 18,60,000 పురవశ్యకట గత్తు 109 నాయకరు బౌడ పత్కర నాయవలట వడ అమారు ఇలా తిన్నాయ గివీం 2020 అవృద్ధి ఆండు అపేక్షాకర ములు ఆదాయం బిలియన 1550 బిలియన ఎక్కిన కోటి 100 బిలియన 1550 ఆండు అపేక్షాకరపు ఆదాయం హెబై ముగుద విన్ని ఏక హంబు విన్ని మూల్ మాసత హంబునే అటట హంబునే బిలియన 900 ద ఉపరి బునో బిలియన 1350 హంబు ఆండు రాజ్యసేవ వెటుత్సా విశ్రామ మెటుపుల్ట కోటి 90,000 అవరుద్ధకట ఇక నాయట గన్ను సమృద్ధియట కోటి 6,500 ఇక నాయట గన్ను పోరసానాధారట కోటి 6,000 ఇక నాయట గన్ను దిశాపతి కార్యాలయవలట పార టైప్ దాన వతుర టికక్ దెన్న జనాధిపతి కార్యకట తెలు గాన్న జనాధిపతి హంబెన కౌరు వరి అవుతే ఇకక్ దెన్న మే ఒక్కమ నాయట గన్ను ఏయ్ బహండాగర్ లబిన ములు ధనయ మది ముగడద నాయపొలి వారికి గివన్ ఎనిసత ఆండ్రు ముగడ వెలా తిపి ఆండ్రు సల్లినే ఇస ఆండ్రు సల్లి అచ్చు గాన 2020 ఆండు సల్లి అచ్చుగల తిన కోటి 65,600 బిలియన 657 కోటి 65,600 సల్లి అచ్చుగేవు జనవరి 1-2 కిన దవస్తురట విదర కోటి 1,300 సల్లి అచ్చుగేవు బియగం ఫ్యాక్టరీ తిన కంటైనర్ యవను సల్లి అచ్చుగాను ఉన్నార్తికి ఇది వినాయ దేవగండి విజయక్ నే దెన్ రూపాయల నం అచ్చుగల బియగ గెవంటపు హబ డాలర్ కొత్తర నాయ ఆండు ములు డాలర్ నాయ ప్రమాణి డాలర్ బిలియన 35.5 బిలియన బిలియన్ 1.3 గీ హంబంతట వరాయ ఇక్కడ హంబంతట వరాయ వగే వరాయవల్ 30 నే బిలియన్ 35.5 మే 2020 కే విదేశీ నాయ పంగు కొత్తరు బిలియన్ 6.8 వరాయవల్ 5 ఇక్కడ హంబంతట వరాయ వగే వరాయవల్ 5 మే అవృద్ధి నాయ వారికి గివన్ డాలర్ బిలియన్ 6.8 గివన్ కోయిన్ దోహన్ కోయిన్ దోహన్ బాండ్ ఆనేన కరన్నన డాలర్ బిలియన్ 20 బాండ్ వికుల్లా హంబిన డాలర్ బిలియన్ 11 ఎత్తండత్త డొల బిలియన్ 9 కూణం ఒక్కొక్కమ తహంచి దాల మనోద వాహన నత్ర కర్ల త్రీవీల్ నత్ర కర్ల టైల్స్ నత్ర కర్ల కహ నత్ర కర్ల ఒక్కమ కరత్ ఆనైన అపనైన అత్ర పరతరే బిలియన్ 7 కిను ఇతర బిలియన్ 6.8 కూణ నాయ వారికి గివన్ బిలియన్ 7 గేన్ నన బడు గివ బహండ గేన్ బిలియన్ 13.8 కూణ 13.8 బిలియన్ 7 కమ్మి విదేశగత శ్రమికేంగి తవ 6.8 కూణ తవ ఎక కమ్మి సంచార వ్యాపారి 5.8 కూణ మే డొల బిలియన్ 5.8 హగన కొమ మే 2021 అవృద్ధి డాలర్ బిలియన్ 5.8 కొన నాయ గివన్ అమతరవ కోయిన్ దోహగన్ ఇండియా మిల్ల డాలర్ బిలియన్ ఇందికి ఇండియా కివ దెన్న నెగటివ్ వరాయ దీప బే కివ నాయ బే కివ దెన్ బే కలంతి చీన మిల్ల డాలర్ బిలియన్ 5.5 ఇల్ల నడు కివ అపి నాయ దెన్న హబై డెల్ఫ్ నైనటివ్ ఎతురు దూప తునక ఎతికర్న సులం బిదులి బలాగార కాంట్రాక్ట్ కి చీన సమాగమ దెన్న కి నాయ గన్నవ అరే దూపట్ కి దెనవ నాయ గన్న వరాయ దినం ఇట పస్సి త్రికుణమల తెలటంకి సంకీర్ణి 2002 అవృద్ధి రణిల్ విక్రమసింగ్ ఇంకా ఆండువ మీక అయ్యో సమాగమట పెవరువ హెబై నీతి విరోధి గివుసు గివుసు బావలంగు అసంకరే ఎమ్మో ఇక
අවබෝධ අගවිසුමක්. අවබෝධ අගවිසුමේ තිබුණා මාස 6ක් යනකොට ස්ථාවර අගවිසුමක් අත්සන් කරනවා කියන. හැබැයි ස්ථාවර අගවිසුමක් අත්සන් කරන්නේ ඉන්සේ තෙල් ටැංකිය අපේ. දැන් උදේ ගම අපිට කියලා මොකද්ද? මතකද? පළමු වතාවට මේ සුබදායි පණවිඩේ මා මේ කියන්නේ කියලා මතකද? හරි. හරි. තෙල් ටැංකිය පවරා ගත්තා නේද බාර ගත්තා කියලා කිව්වා. කියලා බහුවදා කියනවා මම එහෙම කිව්වේ නැහැ. මිනිහා හිතුවේ නැහැ. ඒ කතාව ඉංග්‍රීසියෙන් ඩේලි මිර පත්‍රයයි කියලා. ඩේලි මිර පත්‍රය ගියා ඉන්දියානු තානාපති කාර්යාලේ දැක්කා. දැකපේ ඩෙකෝ එහෙම කිව්වේ නැහැ කියලා. ඊට පස්සේ මේ ගැටමි විහාරයට ආපුවම මහින්ද මහත්තයා කියනවා. ඇත්තද මේ? පිස්සුද කියනවා. මේ මේ. ඔයගොල්ලෝ හිතන මේ සම්පත් ඔක්කොම දෙන්න වෙනවා. ඇයි? ණය ගෙවා ගන්න විදියක් නැතුව තියෙන්නේ. ඩොලර් බිලියන 3යි ඩොලර් බිලියන 5.8ක හිගයක් එනවා. මම දැක්කා කබ්‍රාල් කියලා තිබ්බා. ඩොලර් බිලියන 5ක්මද කියලා. එයා 5යිනේ කියන්නේ. හරි ගත්තොත් 5.8ක්මදී. මේ 5.8 හොයා ගන්නවා. ඉන්දියන් කාර්ය බිලියනක් දුන්නොත් 4.8ක්මදී. චීනයේ ඩොලර් බිලියන 1.5ක්ම හයට දුන්නොත් 3.3ක්මදී. මේක හොයා ගන්න කොහොමද? මේක හොයා ගන්න විකුණන්න ඕන. නේද දේශප්‍රේමීත්වය කියන්නේ පොළොව ඉබ ගැනීම නෙවෙයි. දේශප්‍රේමීත්වය කියන්නේ පපුවට තද බැල ගැනීම නෙවෙයි. දේශප්‍රේමීත්වය කියන්නේ එකක් මව්බිම දෙකක් මව්බිම තුනක් මව්බිම කියන එක නෙවෙයි. දේශප්‍රේමීත්වය කියලා කියන්නේ මේ රටේ ආර්ථිකයේ මොනතරම් ප්‍රමාණයකට අපි ශක්තිමත් ගොඩනගන සම්බන්ධ නැද්ද කියන සාධකයි. ආර්ථික බිඳවැටුවොත් ණය ගොඩනගා ගන්න බැරි වුණොත් ණය ගෙවා ගන්න බැරි වුණොත් ණය කුලක හිර වුණොත් මොකද වෙන්නේ? ජාතික සම්පත් දෙන්න වෙනවා. දැන් මොකද සිදුවලා තිබෙන්නේ? කොළඹ වරාය නැගිටින ජටිය බෑනන් දීපම් බටහිර ජටිය කියනවා. ත්‍රිකුරමලේ තෙල් දැංකි සංකීර්ණ දෙන්න කියනවා. හෙට නැද වෙනකොට තලෙමන්නාරම ජටිය ඉල්ලනවා. ඉන්දියාව ඊළඟ දොරයප්ප ක්‍රිය මේ පලාලි ගුවන්තොට පොර ඉල්ලනවා. මං දන්න නිසා කියන්නේ. චීනයට දීපුවම දූපත් වුණා. නෑ අපිට දීපම් කියනවා. මොකද වෙලා තියෙන්නේ? කොළඹ නගරයේ තියෙන ඉතාමත් වැදගත් වෙළඳ වටිනාකම ඊට උඩ. කැලණි ගඟේ යනවා ගං වතුර පාලන ව්‍යාපෘතිය. ඒ ව්‍යාපෘතිය ගිපුවාම අක්කර 16ක් එතන නිදහස් වෙනවා. එතන අක්කර 16ක් තියෙනවා. වැලිකඩ බන්ධනාගාරය අයින් කරන්න සැලසුම් කරලා තියෙනවා. එතන අක්කර 44ක් තියෙනවා. බොරැල්ලේ සුපර් මාකට් එක අර බවුල් වහන සුපර් මාකට් එකක් තියෙනවා. එතන ඊටම අයින් කරන්න සැලසුම් කරලා තියෙනවා. මැනි මාකට් එක අයින් කරා එතන අක්කර දෙකක් තියෙනවා. එතන තියෙනවා GHO GOH හෝටල් එක ග්‍රෑන්ඩ් ඔරියන්ටල් හෝටල් එක. ඒ හෝටල් එක අයින් කරනවා. එතන තියෙනවා ගෆූර් බිල්ඩින් එක. ඒක අයින් කරනවා. ඒක අයින් කරපුවම එතන අක්කර 9ක් නිදහස් වෙනවා. ඊළඟට කොම්පැනි වීදී ගුවන් හමුදාවට අයිති පිට්ටනිය. ඒක දැන් නාගරික සංවර්ධන අධිකාරිය පවරගත්. ඊළඟට බෞද්ධ ලෝක මාවති ප්‍රධාන ක්ලබ් එකක් තියෙනවා නාගරික සංවර්ධන අධිකාරිය. ඒ ක්ලබ් එකට අයිති ඉඩම් ටික දැන් දෙන්න සැලසුම් කරලා තිබෙනවා. ඊළඟට පෝට් සිටියේ අපිට රාජ්‍ය භාග ලෙස හෙක්ටාර් 64ක් ලැබෙනවා. ඒ 64 ආපෝ චීනට දෙන්න සැලසුම් කරලා තිබෙනවා. ඉතින් කොළඹ නගරයේ තියෙනාමත් වටිනා වාණිජ ඉඩම් ටික විකුණනවා. මේකයි පාලකේ දූපත් විකුණනවා. තෙල් ටැංකි ටික විකුණනවා. වරාය විකුණනවා. හරි සර්. දැන් මොකද මේ වෙමින් තිබෙන්නේ? රටේ සියලු ජාතික සම්පත් විකුණන පාලකේ බවට පත් වෙලා තිබෙනවා. ඒ නිසා මේ ආර්ථික ප්‍රතිපත්තිය අවසාන ඉතිරි කර තිබෙන්නේ අපිට යටත්භාවය, අපේ සම්පත් අහිමි වීම. ඒ නිසා අපේ රට ගොඩනැගීම සඳහා නව ආර්ථික ප්‍රතිපත්තියකට අපේ රට පරිවර්තනය කළ යුතුයි. ඒ නිසා මේ රට ගොඩනැගීම සඳහා වැඩපිළිවෙලක් අවශ්‍යයි. සහමිකත්වයක් අවශ්‍යයි. දේශපාලන පරිවර්තනයක් අවශ්‍යයි. ඒ වගේම කැපකිරීම පරිත්‍යාගයක් අවශ්‍යයි. මේ රට ගොඩනගන්න බෑ අපි කවුරුත් හාන්සි පුටුවල වාඩි වෙලා කකුල් වනවන ඉඳලා මේ රට ගොඩනගන්න බෑ. මේ රට ගොඩනැගීම සඳහා සාහතික වශයෙන් අපේ પરම්පරාව කැපකිරීම කරන්න. අපේ પરම්පරාව කැපකිරීම කරොත් අපිට අනාගත પરම්පරාවට මේ රාජ්‍ය ගොඩනගන්න පුළුවන්. ඒ නිසා අන්න එවැනි දේශපාලනයක් අපි ඉදිරිපිට තිබෙන්නේ. ඒ නිසා හුදු ඔලුගෙඩි මාරුවේ, හුදු ආණ්ඩු මාරුවේ පරිවර්තනය කරන්න පුළුවන් අර්බුදයක නෙවෙයි, ඊට වඩා විශාල ගැඹුරු අර්බුදයක අපරට තිබෙනවා. මේ රට මුදවා ගැනීම සඳහා අවශ්‍ය දේශපාලනයකට අපි දැන් පණ පොවන්න ඕනකම තිබෙනවා. ඒ නිසා අපි හැම දිනම අර්බුදේ වේගවත් වෙලා තිබෙනවා. ජනතාවට තිත්ත වෙලා තියෙනවා. දැන් මේක වෙනස් කිරීම සඳහා දේශපාලනයක් අපි ආරම්භ කරන්න ඕන. ඒ වෙනුවෙන් අපි හැම දිනම එකතු වෙමු කියලා ආරාධනා කරමි.